සුබ දවසක්. මං ඔයාගෙන් මෙහෙම අහනවා. ඔයා කොච්චර කල් ජීවත් වෙන්න බලාපොරොත්තුවක් තියනවද? අවුරුදු 80ක්, එහෙම නැත්නම් 90ක්, 100ක්? සියලු දෙනාටම දීර්ඝායුෂ ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Unfortunately අපිට ඩිසයිඩ් කරන්න බෑ අපේ ලයිෆ් එක එන්ඩ් කරන ඩේට් එක. හැබැයි සමස්තයක් විදිහට එහෙම නැත්නම් ලංකාවේ 90ක් කිව්වොත් මම හරි ඇති. ලංකාවේ 90ක් ලයිෆ් එකේ එන්ඩ් කරනවා ලයිෆ් එක එන්ජොයි නොකර. පිළිගත්තත් නැතත්. ඒක තමයි ඇත්ත. ලංකාවේ ගොඩක් කට්ටියන්ගේ මේන් පර්පස් එක ගවර්න්මන්ට් එකේ ජොබ් එකක් අවුරුදු 55 වෙනකම් කරලා ඉතිරි ලයිෆ් එක පෙන්ෂන් එකෙන් ජීවත් වෙන එක තමයි ලංකාවේ ගොඩක් කට්ටියන්ගේ මේන් පර්පස් එක වෙලා තියෙන්නේ. ඒ සිටුේෂන් එක මත ගොඩක් කට්ටිය කැමති. හරි මං ඔයාලට මෙහෙම කියනවා. ඔයා වැඩ නොකර ඉද්දින් ඔයාට ඉන්කම් එකක් ජෙනරේට් වෙනවා නම් ඔයා මොකද කරන්නේ? අනිවාර්යෙන් ඔයා ලයිෆ් එක එන්ජොයි කරනවා. ඇයි? ලයිෆ් එක එන්ජොයි කරන්න ඔයාට සල්ලි තියෙනවා. සල්ලි තියෙනවා නම් ඔයා ලයිෆ් එක එන්ජොයි කරනවා. හරි. ඒ සිටුේෂන් එක මත ගොඩක් කට්ටිය කැමති. පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් වෙන මෙතඩ් එකක් ඔයා තෝරගන්න, එහෙම නැත්නම් හොයාගන්න, එහෙම නැත්නම් හදාගන්න තියෙනවා නම් ඕන කෙනෙක් කැමතියි. පැසිව් ඉන්කම්. හරි. පැසිව් ඉන්කම් ගැන කතා කරද්දී අපිට ඉන්වෙස්ට්මන්ට් අතාරින්න බෑ. පැසිව් ඉන්කම් එක. හරි. මම ඔයාට කියනවා ඔයා මේ වෙද්දී ඔයාගේ එක්ස්ට්‍රා හවුස් එකක් තියෙනවා නම් ඔයාට ඒක රෙන්ට් අවුට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එක්ස්ට්‍රා බිල්ඩින් එකක් තියෙනවා නම් ඔයාට ඒක රෙන්ට් අවුට් කරන්න පුළුවන්. පැසිව් ඉන්කම් එකක්. ඔටෝමැටිකලි ඔයා වැඩ නොකලත් ඔයාගේ එහෙම නැත්නම් ඒ ඇසෙට්ස් එක through ඔයාට ඉන්කම් එක ජෙනරේට් වෙනවා. මම කිව්වොත් මෙහෙම ඔයාලා හැත්තිද? ඔයාලා හැත්තිද රියල් ඇසෙට්ස් වල ඉන්වෙස්ට්මන්ට් කරන්න ලංකාවෙන් එළියේ? මොකද මම ලැහැත්ති ඔයාලා හැත්ති නම් මේ වෙද්දින් මම ඉන්වෙස්ට් කරන රියල් ඇසෙට්ස් එහෙම නැත්නම් ලංකාවෙන් එළියේ ඉන්වෙස්ට්මන්ට් වලට ඔයා වරන් යන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මට තාමත් සැකයි. එහෙම නැත්නම් මට තාමත් විශ්වාස නැහැ ඔයා ඒ තැනට ඇවිල්ලාද කියන දේ. මොකද පැසිව් ඉන්කම් එක ජෙනරේට් කරන්න ඕනේ නම් ඔයාට මේ කන්සෙප්ට් එක ඇතුලේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕනේ. ඉන්වෙස්ට්මන්ට් කරන්න ඔයාලා හැත්තිද? මේ වෙද්දින් ඉතින් ඉන්කම් සෝසස් වලින් ඔයා ඉන්කම් එකක් ජෙනරේට් කරනවද? එහෙම නැත්නම් එක්ස්ට්‍රා ඉන්කම් එකක්, එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එකට ඔයාට ෆන්ඩින් තියනවද කියන දේ ගැන ප්‍රශ්නයක් තියෙනවා. කවුරු හරි කැමති නම් ලංකාවෙන් එළියේ රියල් ඇසෙට්ස් වල ඉන්වෙස්ට් කරන්න මම ලැහැත්ති කියලා දෙන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් කරන්න. මොකද SL online bro ළඟ ගුරු මිස්ටියක් ඇත්තේ නැහැ. දන්න දෙයක් නම් ඉතින් අනිවාර්යෙන් කියලා දෙනවා. ඒක ඒ විදිහට මතක් කරනවා. ඒ වගේම මම අද කතා කරනවා රියල් බිස්නස් මොඩල් එකක්. මහ ලොකු අමාරු නෑ ඉන්කම් හොයන්න. ඒක තමයි ඇත්ත. ලංකාවේ ගොඩක් කට්ටියන්ගේ මේන් පර්පස් එක තියෙන ජොබ් එකක් කරලා සැලරි එකක් ගන්න එක. හැබැයි නමුත් මෙන්න මේ work from home කියන concept එකත් එක්කන් අපේ own business එකක් 8 billion audience එකකට අපිට represent කරන්න පුළුවන් හැකියාවක් තියෙන work from home. ලංකාව මේ virtual space එකට shift උනේ නැති වුණාට world එක shift වෙලා තියෙන්නේ. ඒ shift වෙලා තියෙන එකේ opportunity අපි ගත්ත නැත්නම් අපි fail. ඔයාට පුළුවන් 30 40 job එකකට 55 වෙනකම් වැඩ කළා. ඉතින් අවුරුදු 10 15 pension එකෙන් ජීවත් වෙලා ඔයාගේ life එකේ end කරන්න life එක අපි enjoy කරන්න ඕනේ. ඒ situation එක මත මම අද කතා කරනවා real business model එකක්. real business model එකක් වගේම සමහර විට මේ වෙද්දින් අලුතෙන් එළියට ආව report එක. මොකද්ද? corruption perception index එක. ඇයි? දූෂණ. මොකද්ද? ලංකාව හැබැයි තමන්ගේ තැන තහවුරු කරලා තියෙනවා. තව එකක් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. දූෂණ අතින් එහෙම නැත්නම් ලංකාව මේ වෙදින් තව රෑන්ක් එකක් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. 2021ට වඩා තව රෑන්ක් එකක් 2022 පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. තමන්ගේ තැන මේ වෙද්දින් තහවුරු කරගෙන තියෙනවා දූෂණ අතින්. එහෙම නැත්නම් report එක ගිහිල්ලා බලන්න. ඒව තමයි බලන්න ඕනේ. එහෙම නැත්නම් transparent internationally කියන මෙන්න මේ එහෙම නැත්නම් ආයතනයේ විසින් එළියට දාලා තියෙන report එක. ඇයි? අපි තාමත් දූෂණ අතින් පල්ලෙහාට යද්දී මම කියන්නේ අපි knowledgeable වෙන්න ඕන. අලුතෙන් එන concept absorb කරගන්න ඕන. ලංකාවෙන් එළියට ගිහිල්ලා thinking pattern එකක් අපි හදාගත්තොත් අපිට මේ ගේම් එක change කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. හරි. අපි කතා කරමු. මොකද්ද මේ business model එක? business model එක ගැන කතා කරද්දී හරි. ඔයා ඉස්සෙල්ලාම යන්න. ඒ ගැන කතා කරන්න ඉස්සෙල් චුට්ටක් මතක් කරන්න ඕන. මේ වෙද්දින් ඔයාලා සමහර විට දන්නවා ඇති. පෙබරවාරි මාසයේ පළවෙනි ඩිස්කවුන්ට් එක ඔෆර් කරලා තියෙනවා මාස්ටර් කෝසස් වලට. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් link එක. ඔයා කැමති නම් අද ඇවිත් ඔයාට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ඔයාට join වෙන්න.
ස්පෙසිලි මම ඒක මතක් කරනවා. ඒක මතක් කරනවා වගේ මම අද කන්සෙප්ට්ස් 3ක් කතා කරනවා. පළවෙනි කන්සෙප්ට් එක. පළවෙනි Instagram account එක. මේ Instagram account එකට යන්න. Instagram account එකට ගිහිල්ලා බලන්න. Instagram account එකට ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාට work from home කියන concept එක ඇතුලේ real business එකක් කොහොමද open කරන්න කියන දේ ගැන ඔයාට idea එකක් හම්බ වෙවි. හරි. මේ person ගේ එමන් නැත්තම් මෙයාගේ Instagram account එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි එයාගේ social media network online business එකේ foundation එක මම කියව හැදෙන්නේ social media උඩ. පිළිගත්තත් නැතත් මොකද ඔන්ලයින් බිස්නස් කියන දේ හරියට තේරුම් ගත්තේ නැත්නම් ඔයා ෆේල්. හොඳට මතක තියාගන්න. පළවෙනි සෝෂල් මීඩියා නෙට්වර්ක් එක Instagram එක, දෙවෙනි එක එයාගේ TikTok account එක, තුන්වෙනි එක එයාගේ YouTube channel එක. YouTube channel එක, ඒ වගේම TikTok account එක, සෝෂල් මීඩියා එහෙම නැත්නම් Instagram එක, සෝෂල් මීඩියා through එයාගේ බේස් එක මෙයා ක්‍රියේට් කරනවා. බේස් එක ක්‍රියේට් කරනවා වගේම මෙයාගේ පළවෙනි බිස්නස් එක ඔයාලට ගියාට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි එයාගේ වෙබ්සයිට් එක. මම කියන්නේ ගිහිල්ලා බලන්න. මම අලුතෙන් කියන්න දෙයක් නැහැ. ඔයා බිස්නස් කියන මොඩල් එක එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් ඔයා ෆලෝ කරන්න ඕන මෙතඩ් එක. මෙයා ජෙනුවින් විදියට ලොකු දේවල් නෙමෙයි. ගිහිල්ලා බලන්න පුළුවන් ලොකු දේවල් නෙමෙයි. කීටක් එකක්. එහෙම නැත්නම් රුපියල් 12000කට මේ කීටක් එකක් සේල් කරනවා. ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 12000යි. මම දන්නවා රුපියල් 100කට අඩුවෙන් මේක ලංකාවේ ගන්න පුළුවන්. එයාගේ කීටක් එකක් වට හදන්න පුළුවන් රුපියල් 100කට වඩා. එහෙම නැත්නම් රුපියල් 1000ක් ගියත් 11000ක් ප්‍රොෆිට්. අයිඩෙන්ටිෆයි කරගන්න ඔපචුනිටිය. ගිහිල්ලා බලන්න ඔපචුනිටිය. තේරුම් ගන්න ඔපචුනිටිය. ඒක තේරුම් අරන් නිකන් ඉදියොත් නම් ඉතින් වැඩක් නැහැ. ඇයි? ඔයා මෙන්න මේ concept එක අරගෙන social media වලට එන්න. social media through ඔයාට පුළුවන් නම් ක්‍රියේට් කරන්න ජෙනුවින් ඔඩියන්ස් එකක්. ලංකාවෙන් එළිය ඔඩියන්ස් එකක්. මම දැක්කේ ඔයාට සල්ලි හොයන එක ඒ තරම් අමාරු දෙයක් නෙමෙයි. මම දැකපු දෙයක්. ඔයාට පිළිගන්න පුළුවන්. පිළිනොගෙන ඉන්න පුළුවන්. මෙයාගේ එහෙම නැත්නම් Instagram එකේ bio එක set කරනවා link tree එක through bio එකේ link එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහට link කීපයක් එහෙම නැත්නම් මේ විදිහට product කීපයක් මෙයා promote කරනවා. first එකේදී එයාගේ website එක, second එකේදී Filmora එහෙම නැත්නම් මෙන්න මේ program එකේ affiliate program එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. affiliate commission එක, affiliate marketing. ඒ වගේම third link එකෙන් ගියාට පස්සේ ඒත් affiliate marketing 10%ක commission එකක් දෙන මෙන්න මේ website එක. මේ website එක third option එකේදී එහෙම නැත්නම් මෙතනදී fourth option එක විදිහට එහෙම නැත්නම් Amazon එකේ influencer කෙනෙක් විදිහට මෙයා වැඩ කරනවා. income stream ටික බලන්න. පළවෙනි income එක යාගේ website එකේ sale income එක, second income එක Filmora එකේ affiliate income එක, third income එක එයාගේ මෙන්න මේ website එකේ affiliate income එක, fourth income එක තමයි එයාගේ එහෙම නැත්නම් Amazon එකේ associate program එක, එහෙම නැත්නම් influencer program එකේ commission එක, ඒ වගේම තමයි fourth income එක එතන වෙද්දී fifth income එක වෙනවා. එහෙම නැත්නම් එයාගේ YouTube channel එකේ AdSense income එක. opportunity තේරුම් ගන්න. කැමති නම් ඇවිල්ලා මේ opportunity ඔයාට පුළුවන් ප්‍රයෝජනෙට ගන්න. ඒ පළවෙනි option එක. මම කිව්ව options 3ක් කියනවා. ඔයා online business කියන concept එක ඇතුලේ කතා කරනවා මම 5. හරි 5 ගැන කතා කරනවා. ඔයා කොච්චරක් දුරට update ද? මෙන්න මේ concept එක මේ business model එක ඇතුලේ ඔයා කොච්චරක් දුරට update ද? මම කිව්වා sell online bro විදියට. ඔයා කොච්චරක් දුරට update ද කියන දේ මත ඔයා කොච්චරක් දුරට earn කරනවද කියන දේ තීරණය වෙනවා. ඇයි මම එහෙම කිව්වේ? 5 එකේ අලුත්ම section එක ඔයා මේ වෙද්දින් දැක්කද? AI service. මේ වෙද්දින් 5 එකට introduce කරලා තියෙන අලුත්ම service එක AI service. AI service එක ඇතුලේ පළවෙනි එක mid journey artist. මේ වෙද්දින් ඔයා mid journey එක මම කිව්වා mid journey එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. mid journey එක ඇතුලේ මේ විදිහේ images එහෙම නැත්නම් මේ විදිහේ graphic අපිට generate කරන්න පුළුවන්. හැබැයි service එකක් විදියට ඒක අපිට දෙන්න පුළුවන්. 5 එකේ ගිහිල්ලා බැලුවද මේ වෙද්දින් service තියෙනවා 3600ක්. ඔයා යන්න ඉස්සරින් මේ කට්ටිය ඔක්කොම යනවා. ඒක තමයි ඇත්ත. ඔයා අප්ඩේට් නැත්තම් මේ කට්ටියකින් තියෙන ඔපචුනිටි එක මාරම ප්‍රයෝජනයක් ගන්නවා. ඇයි? AI සර්විස් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. Delhi 2 එහෙම නැත්තම් මෙන්න මේ වෙබ්සයිට් එක through එහෙම නැත්තම් ඔයාට පුළුවන් mid journey එකේ ඔයා වැඩ කරනවා නම් එහෙම නැත්තම් Delhi එකේ ඔයාට image එක generate කරන්න බැයිද? ගිහිල්ලා බලන්න. Delhi artist ඔයාට ආටිස්ට් කෙනෙක් වෙන්න බැයිද? බැරි නම් ඉතින් තීරණේ ඇතැල්ලා දාන්න පුළුවන්.
no issue. ඒ වගේම තමයි ඔයාලට මම කතා කරනවා ChatGPT එක. හරි ChatGPT එක මේ වෙද්දී ඔයා ගිහිල්ලා ගහලා බැලුවද? ChatGPT application එකට related වෙන විදිහේ service මේ වෙද්දී 980ක් list කරලා 5 එකකින්. ඔයා මේ වෙද්දී එක listing එකක්වත් දැම්මද? අලුතෙන් එන update එක absorb කරගෙන ඔයා 5 එකේ ඒකට related වෙන එකම listing එකක්වත් ඔයා දාලා දිනවද? උත්තරේ නෑ නම් online business එක ඇතුලේ success වෙන එක ඔයාලට කවදාවත් කරන්න බෑ. මේ field එක ගැන මේ ෆීල්ඩ් එක මම කිව්වා ඩයිනමික්. ෆීල්ඩ් එක ඩයිනමික් නම් මේ ෆීල්ඩ් එකේ අප්ඩේට් ඇබ්සෝබ් කරගන්න ඉක්මනින් වා ඒ ඇබ්සෝබ් කරගෙන ඒ ෆීල්ඩ් එකට යන්න ඕනේ. හරි ඒ ෆීල්ඩ් එකට යන්න ඕනේ කියලා හිත හිතා ඉඳියට බෑ. යන්න ඕනේ. ගිහිල්ලා වැඩ කරන්න ඕනේ. එතකොට තමයි සක්සස් එක ඔයාලට කන්ෆර්ම් කරන්න පුළුවන්. හරි. මම කිව්ව ඔප්ෂන්ස් තුනක් කියනවා. පළවෙනි ඔප්ෂන් එක තමයි මම මේ කිව්ව ජෙනුයින් බිස්නස් මොඩල් එක ඇතුලේ වැඩ කරන මෙන්න මෙයාව ෆලෝ කරන්. ඔයාලට පුළුවන් ඔයාගේ බිස්නස් මොඩල් එක මෙයාට එහෙම නැත්නම් මේ සිස්ටම් එකට ඔයාලට ඩෙවලොප් කරගන්න. තීරණය ඔයාගතේ ඩෙවලොප් කරගන්නවද නැද්ද කියන දේ. ඒ වගේම සෙකන්ඩ් ඔප්ෂන් එක තමයි 5 එකට අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කර AI සර්විස් කියන මෙන්න මේ ඔප්ෂන් එක ඔයාලට ප්‍රොවයිඩ් කරන්න පුළුවන් නම් ඔයාලට ජෙනුයින් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් වේවි. හරි. ඊළඟ ඔප්ෂන් එක මොකක්ද? ඒ ඔප්ෂන් එක ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න කැමතිද? ඔන්ලයින් බිස්නස් එකක් දන්නේ නැතුව අවුරුදු 5ක් කරන්න ඔයාලට සත 5ක්වත් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුළේ earn කරන්න බෑ. ගැරන්ට් කරනවා. ඔන්ලයින් බිස්නස් තියෙන පොඩි concept එකක්. ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක social media. social media උඩ හදන ෆවුන්ඩේෂන් එක ඇතුළේ අපිට learn කරන්න ඕන selling. ඒ වගේම affiliate marketing, freelancing, cryptocurrency, ඒ වගේම blogging. ඔච්චරයි තියෙන්නේ. ෆවුන්ඩේෂන් එක social media නම් ඒ social media වල පළවෙනි recommendation එක YouTube එක. පිළිගන්නවද? YouTube channel එකක් තාමත් නැද්ද? මේ අවුරුද්දත් නිකන් යන්න දෙන්න එපා. YouTube එකට බහින්න. බැස්සොත් හොඳට මතක තියාගන්න මම කිව්වා ලංකාවේ කට්ටිය නම් ඉස්සරහට එන එහෙම නැත්නම් රැකියා කප්පාදුවෙන් ඔයාගේ ඉන්කම් එක එහෙම නැත්නම් ඔයා බේරෙන්න ඕනේ නම් ඉන්කම් ස්ට්‍රීම්ස් හදාගෙන තියාගන්න. ජොබ් එක නැති වුණාට ඔයාගේ ඉන්කම් එක වැටෙන්නේ නැති වෙයි. තීරණය ඔයා ගතේ. මම කොච්චර කිව්වත් වැඩක් නැහැ ඔයා කරන්නේ නැත්තම්. මගේ පළවෙනි recommendation එක YouTube එක. YouTube channel එකක් පටන් ගන්න. ඕන channel එකකින් සල්ලි හොයන්න පුළුවන්. channel එකක් කරන්න දන්නේ නැත්නම් A to Z තියෙන මෙන්න මේ master course එකේ channel එකක් කරන විදිය. ඒ වගේම තමයි selling කියන concept එකේ drop shipping business එක. drop shipping business එක කියන්නේ eBay එකේ listing කරන එක විතරක් නෙමෙයි eBay එකේ genuine විදිහට අපිට sale කරන්න පුළුවන්. drop shipping කියන්නේ අඩු තැනින් අරන් වැඩි තැන sale කරලා profit එකක් generate කරන business. හැබැයි concept එක දැනගෙන ඉන්න ඕන. concept එක A to Z දන්නවනම් තමයි ඔයාලට ඉදිරියට ඔක apply කරන්න පුළුවන්. මෙතන කතා කරලා දිනවා genuine විදිහට කොහොමද drop shipping business එක කරන්නේ. ඒ වගේම තමයි affiliate marketing කියන subject එක ඒකට ඉස්තරින් social media වල learn කරන්න ඕනේ. social media marketing නැතු online business එක ගැන කතා කරන්න බෑ. මෙතන කතා කරලා තිනවා ඔයාගේ social media Facebook එක Instagram එක හෝ වේවා TikTok එක හෝ වේවා Quora හෝ වේවා මෙන්න මේ social media through කොහොමද සල්ලි හොයන තැනට ඔයාගේ social media අරන් එන්නේ කියන දේ මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම තමයි freelancer කෙනෙක් වෙන විදිය, freelancer business එක start කරන විදිය, 5 Upwork වල වැඩ කරනවා නම් genuine විදියට ගිහිල්ලා වැඩ කරන විදිය, කොහොමද 5 එකේ SEO කරලා gig එකක් දාන විදිය A to Z මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි skill මෙතන කතා කරලා තියෙනවා. graphic design කවුද කැමති නැහැ skill හදාගන්න මම දැක්කේ. හැබැයි දෙයන කියලා ඔයා skill හදාගන්න නැති තාක් ඔයා earn කරන්නෙත් නැහැ. online business work from home නම් අපිට තියෙන්න ඕන soft skill. skill graphic designing කියන skill එක මෙතන තියෙනවා. wordpress කියන skill එක මෙතන තියෙනවා. තමන්ගේ website එක හදාගන්න දන්නේ නැත්නම් ඔයාට බෑ merchant එකක් handle කරන්න. ඔයාට බෑ මම අද කිව්ව concept එකේ පළවෙනි concept එක practice කරන්න බෑ wordpress දන්නේ නැත්නම් ඒ website එක handle කරගන්න දන්නේ නැත්නම් කොහොමද වැඩ කරන්නේ. මෙතන කතා කරලා තියෙනවා cryptocurrency වල part එකක් NFT A to Z. අවස්ථාවක් තියෙනවා කැමති කෙනෙකුට master courses වල link එක video එකේ description එකේ තියෙනවා. කිසිම බලකිරීමක් නැහැ. කැමති කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට තියෙන benefit එක direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee. එන field එක මොක වුණත් මම ඔයා guarantee කරලා success කරනවා. හැබැයි වැඩ කරන්න ඕන. වැඩ කරන්න ලැහැත්ති නම් සල්ලි හොයන්නත් ඕනේ නම් ඕන කෙනෙකුට ඇවිල්ලාද මේ වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වලට join වෙන්න පුළුවන්. මේ වෙද්දින් discount එකක් යනවා. ඒ discount එකත් තව දවස් 4ක් තියෙනවා. කැමති නම් අද ඇවිල්ලා join වෙන්න. ඔයක ස්පෙෂලි මතක් කරනවා මම කිව්වා අලුතෙන් එන concepts absorb කරගන්න වේගෙත් එක්කන් තමයි ඔයා වින් කරනවද නැද්ද කියලා තීරණය වෙන්නේ. මම මේ ඩේස්තරින් දවසක් කිව්වා OpenSea එකට යන්න. OpenSea එකේ මේ වෙද්දින් NFT ආයෙත් trending වෙන්න පටන් ගන්න තියෙනවා. මේ වෙද්දින් කවුද NFT මේ වෙද්දින් ආයෙ නැවත OpenSea එකට ගියේ?
OpenSea opportunity identify කරගන්න. එහෙම නැත්නම් දවසකින් කෝටිපතියෙක් වෙන්න තියෙන ප්‍රතිශතේ NFT එහෙම නැත්නම් OpenSea එක ඇතුලේ වාට තියෙනවා. තීරණය වාගතේ ගිහිල්ලා බලන්න පුළුවන් sales analysis එක ආයෙ නැවත වැඩි වෙන ප්‍රතිශතේ වැඩි. මේ සිටුේෂන් එක මත ඔයාගේ කලෙක්ෂන් එක තාමත් OpenSea එකට දැම්මේ නැත්නම් නොදාින්නත් පුළුවන්. දාන්නත් පුළුවන්. කලෙක්ෂන් එකක් දැම්මොත් ඔයාගේ earning potential එක වැඩි වේවි. earning potential එක මම කිව්වේ ඒකයි. මට තාම ප්‍රශ්නයක් තියෙනවා. ඔයා මේ තැනට අරන් යනවද කියන දේ. real assets වල passive income එක generate කරන sources වල ඔයා investment වලට ලැහැත්තිද කියන දේ තවත් මට ප්‍රශ්නයක්. ඇයි? ඔයා මේ වෙද්දි මම දැක්කේ ලංකාවේ ගොඩක් කට්ටිය ඕන දේ එහෙම නැත්නම් හරි දේ implement එහෙම නැත්නම් හරි දේ follow කරනවට වඩා වැරදි දේ follow කරන ප්‍රතිශතේ මාරම වැඩි. හරි process එක ඇතුලේ ඔයා වැඩ කරනවා නම් මේ වෙද්දින් ඔයාට income generate වෙන්න පටන් අරන් තියෙන්න ඕන. හරි income generate වුණාට වැඩි ඒක consume කළ වැඩක් නැහැ. එහෙම නැත්නම් ඔයා අද හම්බෙන income එක අද කාලේ ඉවර කළ වැඩක් නැහැ. ඒවා reinvestment කරේ නැත්නම් ඔයාගේ income generates එහෙම නැත්නම් passive income කියන එක ඔයාට හීනයක් විතරයි. මම කියන්නේ ඔයා ස්ටෙප් එකට යා යුතුයි කියන තැන මම ඉන්නවා. හැමදාම SL online bro විදිහට real concept එක real විදිහට කතා කරනවා. සමහර විට ඒක boring වෙන්න පුළුවන්. හැබැයි කරන්න දෙයක් නැහැ. මේක තමයි concept එක. මම කිව්වා concepts තුනක්. පළවෙනි concept එක. එහෙම නැත්නම් පොඩි තැනින් පටන් ගන්න. පොඩි තැනින් පටන් ගත්තට මේව ඇතුළේ ලොකු income generate කරන්න පුළුවන්. ඔයා තෝරගන්න audience එකත් එක්ක. ඒ audience එක හරියට touch කරන්න USA audience එක ඔයාට online business එකක් ඇතුලේ earn කරනවායි කියන එක nothing වෙනවා. ඒක තමයි ඇත්ත. ඒ වගේම තමයි income streams. එහෙම නැත්නම් එකක් මත depend වෙන්න එපා. income stream ලොකු ප්‍රමාණයක් හදන්න. ලොකු ප්‍රමාණයක් හැදුවට පස්සේ එක income එකක් drop වුණාට කිසිම ගැටලුවක් නැහැ. ඊතර income sources වලින් ඔයාට income generate වෙනවා. ඒ වගේම තමයි Fiverr වගේම මෙන්න මේ අලුතෙන් එන concept absorb කරගන්න ඉක්මනින්. absorb කරගත්තට පස්සේ ඔයාට යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. මොකද මේ කට්ටිය මේ වගේ අලුතෙන් එන concepts එකක් අලුතෙන් service මේක ඇතුළේ listing කරද්දී මම දන්නවා ලංකාවේ තාමත් එහෙම නැත්නම් 14ක් විතරක් Fiverr එකේ ගිහිල්ලා වැඩ කරනවා. ඇයි Fiverr මාරම ලේසි. ගිහිල්ලා බලන්න earning opportunity මාරම වැඩි. කවුරු හරි හදලා තිනවා Fiverr අමාරුයි කියලා concept එකක්. හැබැයි 14ක් ගිහිල්ලා unlimited Fiverr එක ඇතුළේ earn කරනවා. තීරණය වාගතේ. තාමත් Fiverr එකට බැස්ස නැත්නම් මම ආරාධනා කරනවා බහින්න කියලා. හැබැයි වට බහින්න නැතුව ඉන්න පුළුවන්. ඕන නම් ඇවිල්ලා බහින්න පුළුවන්. මම කියන්නේ බැස්සොත් අනිවාර්යෙන් ඔයා earn කරන තැනට මම ගේනවා. ගාරන්ට් කරනවා SL online pro විදියට. හැබැයි බැස්ස නැත්නම් ඔයා ওই විදියට මිදී. මම දැකපු දෙයි. මම කියන්නේ ඒ සිනාරියෝ එකමයි. OpenSea එකට ආවෙ නැති කෙනෙක් ඉන්නවා නම් මම ආරාධනා කරනවා එන්න. තීරණය වාගතේ. මම හිතන්නේ මොන හරි දෙයක් කරයි. මොනාම හරි දෙයක් තිබුණොත් ඕන වෙලාවක කමෙන්ට් කරන්න. ඔයා කමෙන්ට් එක මම බලනවා. ඒ වගේම Facebook page එක තියෙනවා මෙතන. Facebook page එකට ඕන වෙලාවක message එකක් දාන්න. 24 hours වලින් reply එකක් ඒවි. genuine process එක ඇතුලේ. කැමති නම් ඔයාට පුළුවන් ඇවිල්ලා. එහෙම නැත්නම් SL online growth එකක් ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. මොකද මේ අවුරුද්ද මම වෙනස් කරනවායි කිව්වා. මේ මාසේ අග ඉඳන් එහෙම නැත්නම් ඊළඟ මාසේ මුල ඉඳන් genuine process එකට consistency වැඩ කරන්න එහෙම නැත්නම් genuine frame එකක් ඇතුලේ වැඩ කරන්න තරම් යනවා. ඒ නිසා ලැහැත් වෙලා ඉන්න. තාමත් master courses එකෙන් join වුනේ නැති කෙනෙක් නම් ඇවිල්ලා join වෙලා ඉන්න. ඔයාට තියෙන benefit එක මාරම වැඩි වේවි. ඒකත් ඒක අවස්ථාවක් කරගන්න කියලා ආරාධනා කරනවා. කැමති නම් ඇවිල්ලා වීඩියෝ එකේ description එකේ තියෙන master courses වලට join වෙන්න පුළුවන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් මෙලෝ දෙයක් ගත්තේ නැද්ද? මෙලෝ දෙයක් කීව දෙයක් තේරුණෙත් නැද්ද? තේරුම් නැත්නම් ආයෙ පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ආයෙ පොඩ්ඩක් ගිහිල්ලා බැලුවන් පස්සේ මම මේ කීව කතාව ඔයාට හරියටම තේරෙවි. එහෙමත් තේරුම් නැත්නම් එහෙම නැත්නම් මොනවා හරි දෙයක් ඔයා මේකෙන් ඇබ්සෝබ් කරගත්තා නම් ආරාධනා කරනවා channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. හොඳ ගමනක් තියෙයි. හොඳ ගමනක්. මම කියන්නේ ඔයාට හොඳ ගමනක් යන්න ඕනේ නම් channel එක subscribe කරලා අපිත් එක්ක හිටියොත් මොනවා හරිම දෙයක් ඔයා හැමදාම ඉගෙන ගනීවි. ඒකත් මතක් කරනවා. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.